සාදරයෙන් පිළිගන්නවා තවත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද අපි ආගේ අලුතින් ආපු අප්ඩේට් එක පිළිබඳව මම පොඩි වීඩියෝ එකක් ගෙනාවා. ගෙනාවට වඩා නෑ ගයිස්, මං හරි එක ගෙනල්ලා නෑ. ඉතින් අද ඉතින් කතා කරන්න යන්නේ ඒකේ හරි ගේම් එක, හරි අප්ඩේට් එක. මෙන්න මේක ඇවිත් තියෙන මොනරාගල කියලා. අපි හම්බන්තොට මොනරාගල පොඩි මැප් එකක් දාමු. තාත්ති මේක නවත්තමු මං බහිද්ද දන්නේ නෑ. නෑ මං බය නෑ, සල්ලි දීලා බෑ මං බය නෑ, කමක් නෑ. අපි මේක දාලා පූචක්කුවයි. මේ මුන් බහිනවනේ බං. ගයිස් අපි ඉස්සෙල්ලා කරලා තියෙන ආකාරය වැරදි. දැන් මං කරන්න යන්නේ ඒකේ හරි ආකාරය. අපි මේකේ දාන්න ඕනේ මොනරාගල සිට හම්බන්තොටට ගයිස්. ගන්න බැරි වෙන්න ඇති. මොකද මේ මොනරාගල අප්ඩේට් එකේ මං කලින් ගෙනාපු වීඩියෝ එක ලොන්ත පුපුසෙක් වගේ තමයි මං ගෙනත් තියෙන්නේ. මං දන්නෙත් පස්සේ. It's okay. Let's go. පේන්න නැත්නම් පේන්න එක්කම ගැහුණා. දැන් මේ අපි කොහෙද ඉන්නේ කියලා මට හොයාගන්න බෑ. ආ මේ පාරේ නේ යන්නේ. හරි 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 හරි. මෙතන මෙහෙට. අඩෝ ට්‍රැෆික් නම් සුපිරිය. බදුල්ල හම්බන්තොට මේ පොඩ අයින් වෙනවා යන්න තියෙන්නේ. මේ පාරේ යන්න තියෙන්නේ. අඩෝ මේ මැප් එක මරුනේ බං. ඈ සු. ඕහෝ නුත් අයියෝ පොඩ්ඩක් ඉඳන් නෑ කෝල් එකක් පොඩ්ඩක්. නෑ උඹලගේ වේගය ඉතින් පලයන් ඉතින්. අයියෝ මේ මොකෙද්ද බං මේ හෝන් ගහන්නේ? ඒ වලවන් මං ගේම් එක ගහන නැත්නම් මොකේ කෝල් එකක් ගන්න. මොකෙක් හරි කියන්නේ තාත්තා ගත්තේ හරි. ඒක නෙවෙයි මෙතන කියන්නේ. අඩෝ මේ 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 ඒ මොකද? ඒ එහා පැත්තෙන් ගියා ඉව. එතන මෙතන නෑ නෑ අඩෝ මෙතන නෑ. මැප් එක මාරු මැප් එක මාරු. මෙව්ව එනවනේ අප්ප කෙලගෙන. මේ තමයි මොනරාගල මැප් එක අඩෝ. කොහෙන්ද කොහෙන්ද? මං යන්න තියෙන්නේ. අපට මොනරාගල මැප් එක එහෙනම් අඩෝ ඒ. මේ මෙහෙ පාරවල් තියෙනවා නේද? යන්න බෑද ඔය? මොනරාගල මැප් එක මෙන්න මේ ආකාරයෙන් තමයි ලස්සනට තියෙන්නේ. ඔයාලත් ඉතින් 6 1 6 1 බුක් කොපියක් තියෙනවා. හැම කිං ගෙඩිවල් එකකින් ගත්ත හැකි. අර පාරේ ඉවර වෙන්නේ නැද්ද බං? ඌ පලයන්. ආ කෝ බං මුන්ට හෝන් එක දීලා මුළු ගමම හෝන් එක ගහනවා බං. මුළු ගමටම යනවා ඒක. ආ අයින් පලයන්කෝ. මේ මුන් එක්ක බෑ බං, මුන් අයින් වෙන්නේ. ආ පේන්නේ නෑ. පේන්නේ නෑ. පේන්නේ නෑ මොකද්ද බං මෙතන පල්ලමක් ඇතුලේ පේන්නේ නෑ. බෑ බෑ ආ සන්තෝසයි මාහට උණුසුම් සන්තෝසයි. ආ ආ ආ ඒක නෙමෙයි ඔයාලට කියන්න දෙයක් තියෙනවා මේ මොකක්ද දන්නවද සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා නෙමෙයි මං කියන්නේ මේ අවසාන සුපිරි වීඩියෝ කැල්ලක් එන්ටර් කරලා තියෙනවා මේකටම. ඉතින් ඔයාලත් ඒක බලන්න වීඩියෝ එක අවසන් වෙනකම් බලන් ඉන්න. සුපිරිම එකක් හරිද ඔයාලා කවදාවත් හිතලා නැති හිතපු නැති ලස්සන වීඩියෝ එකක් තමයි එන්ටර් කරලා තියෙන්නේ. ෂොප් හැම තැනම ෂොප් නේ බං. ඕකනේ අයියෝ කේක් මොනවද මේ අම්මට සිරි කැලයක් මැද යන්න තියෙන අඩෝ රාවණ ගමට යන අප්පට පාර වගේ බං. අයි මොකා ඒ කවුද ඒ හෝන් ගහන්නේ? පපර පපර. අන්න ඒ හෝන් එක මොකෙක් හරි ගහනවා දැන් බස් එකේ අයිතිකාරයෙක් ගහනවා. මේ මේ ඉස්සරහා යන පොරක් දන්නේ නෑ නේ. පොඩ අයින් වෙන්නකෝ. ඔය බලන්න. අඩෝ මුන් හෝන් ගහනවා බං මට වදේ බං. ඔව්. මේ මට යන්න දෙන්නෙත් නෑ මුන්. අනේ මන් දන්නේ නෑ බං. යන්න දීපල්ලකෝ. යන්න දෙන්නෙත් නෑ යන්නෙත් නෑ මම මගුලක් කරනවා මන් නෑ මගුල. අවසාන වීඩියෝ කල් තැලුවා බලපන් ඈ ඒක අනිවාර්යෙන්. ඔව්. අම්මා රේස් යනවා වගේ බං යස් රේස්. මේ. අර සවුන්ඩ් සිස්ටම් එක වැඩි පොඩ්ඩක් මම පොඩ්ඩක් අඩු කරගත්තා. අඩේ අඩේ අඩේ. මට පාස් කරන්න දෙන්නේ නැද්ද? මං පාස් කරනවා, මට පාස් කරන්න දෙන්න. මට අයින් වෙන්න. නැද්ද පාර එතන? යන්න තැනක් නෑ, මට තේරෙන්නේ නෑ මං කොහෙද ඉන්නේ බං? දැන් නම් පොඩ්ඩක් සුපුරුදු පාරකට ඇවිත් වගේ කියලා මට නිකන් දැනෙනවා. අම්මලා ගිරි කතරගම බං. හරි ඉතින් ගයිස්, ඔන්න ඔය විදියට ඉතින් මං හිතනවා මොනරාගල මැප් එකේ අපි ආවා. ඉතින් මේවා පාරවල් වල ඕන තරම් අපි දුවලා තියෙනවා. ඉතින් ඒ හින්දා ආයි දුවන්න ඕනේ නෑ කියලා හිතුණා. ඉතින් ඒ හින්දා අපේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉවර නෑ, තව රැල්ලක් තියෙනවා එහාට. ඒකත් ඉතින් බලන්න ඉන්න. එහෙනම් ගයිස් අපි ගියා..